Good morning හැමෝටම. මං කිව්වා මේ ෆෝන් එක ෆ්‍රී දෙනවා කියලා. කලින් Samsung phone එකක් දුන්නා. බලපු නැති කට්ටිය මගේ පරණ වීඩියෝස් ටික ගිහින් බලන්න තේරෙයි. Samsung phone එකක් ෆ්‍රී දුන්නා. මෙදා පාර මේ ෆෝන් එක ෆ්‍රී දෙනවා කියලා මං මේ මාසේ 15 වෙනිදා ඉඳන් කියාගෙන යනවා. දැන් ගොඩක් කට්ටිය 1000ට වැඩි මැසේජ් දැනටත් මගේ ෆෝන් එකට ඇවිල්ලා තියෙනවා. මේ මං කිව්ව ස්ක්‍රීන්ෂොට් එක අරන් මැසේජ් එක දාන්න කියලා විස්තරත් එක්ක. හැබැයි ගොඩක් කට්ටිය තාම ස්ක්‍රීන්ෂොට් එක විතරයි දාලා තියෙන්නේ, මැසේජ් දාලා නැහැ. මේ බලන්න උදාහරණයක් ඔයාලට පෙන්නන්නම්. මේ චන්ද්‍රලතා කියන මිස් කෙනෙක් ස්ක්‍රීන්ෂොට් එක විතරයි දාලා තියෙන්නේ. එතකොට අපි කොහොමද දන්නේ ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එක ඔක්කොම විස්තර අපිට දැනගන්න අමාරුයි. ඔයාලා ස්ක්‍රීන්ෂොට් එක අරන් ඔයාලගේ විස්තරත් එක්ක දාන්න. දැම්මොත් තමයි අපිට තෝරන්න ලේසි මේ කොතනද මේ තැන ඔක්කොම දාලා දාන්න. එතකොට අපිට තෝරන්න ලේසි. දැන් මෙයා හරි. මේ දුලිත කියන සර් කෙනෙක් දාලා තියෙන ස්ක්‍රීන්ෂොට් එක අරන් එයාගේ විස්තරත් එක්ක දාලා තියෙනවා මේ පාදුක්ක කියලා ඇඩ්‍රස් එකත් එක්ක. එහෙම දාන්න. හැබැයි ඔයාලගේ ඇඩ්‍රස් එකත් එක්ක දැම්මොත් තමයි අපිට ලේසි ඔයාලව කන්ටැක්ට් කරන්න. ෆෝන් නම්බරෙත් එක්ක දාන්න. මේ අනිත් එක හැමෝටම අපි රිප්ලයි කරන්නෙත් නැහැ. ගොඩක් කට්ටිය කෝලුත් ගන්නවා. කෝල් වලට අපිට ආන්සර් කරන්න බැහැ. මේවට රිප්ලයි කරන්න බැහැ. අපි පුළුවන් විදියට පොඩි මැසේජ් එකක් දානවා. අපේ ටීම් එකේ කට්ටිය මැසේජ් එක ආවා කියලා. මේ හැමෝටම මැසේජ් දාන්නත් බැහැ. වෙලාවකුත් නෑ අපිට. අපි හැමදේම ඔයාලට පෙන්නගෙන තමයි කරන්නේ. මේ මාස අන්තිමට තෝරන්න එකත් ඔයාලගේ ඇත්තටම ඔයාලා බලද්දි තමයි තෝරන්නේ. ඔයාලට තේරෙයි කොහොමද තෝරන්නේ කියලා. අපි මෙතන පර්සනල් ගන්න නෑ හැමෝගෙන්ම. හැමෝම රික්වෙස්ට් එකක් දාලා තිබ්බා. සමහර කට්ටිය ගොඩක් මැසේජුත් දාලා තිබ්බා. අපි ඒව මුකුත් බලන්නේ නෑ. අපි රැෆල් ඩ්‍රෝ වගේ ඇතුළට දාලා තමයි එක්කෙනෙක්ව තෝරන්නේ. ඒ අපේ ටීම් එකත් එක්ක ඔක්කොම අපි කන්ටැක්ට් මේ කතා බහ කරලා ලයිව් වීඩියෝ එකක් දාලා වීඩියෝ එක ඉස්සරහම තමයි අපි තෝරන්නේ. ඒ නිසා ඔයාලා මේ මුකුත් මිස්අන්ඩර්ස්ටෑන්ඩ් කරන්නත් එපා. අනිත් එක එක්කෙනෙක්ට තමයි දෙන්නේ. දැනටත් මැසේජ් 1000ට වැඩි දැන් මම ඔයාලට පෙන්නුවා. මැසේජ් එක 1000ට වැඩින් ඇවිල්ලා තියෙනවා. 1000ට වැඩින් ආවට එක්කෙනෙක්ව තමයි අපි තෝරන්නේ. දෙතුන් දෙනෙක්ව තෝරන්නත් බැහැ. දෙතුන් දෙනෙක්ට ෆෝන් එක දෙන්නත් බැහැනේ. එක්කෙනෙක්ව තමයි මාසෙට එකපාරයි තෝරන්නේ. මේ මාස අන්තිමට තව දවස් දෙකකින් එක්කෙනෙක්ව තෝරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සබ්ස්ක්‍රයිබ් කරා කියලා කමෙන්ට් එකක් දාන්න. මේ විස්තර ටික මේ නම්බර් එකට තියෙනවනේ මගේ නම්බර් එක. ඒකට ස්ක්‍රීන්ෂොට් එක කරලා ඔයාලගේ විස්තරේ දාන්න. තව දවස් දෙකයි තියෙන්නේ. එක්කෙනෙක්ව තෝරනවා. තෝරලා මේ ෆෝන් එක ෆ්‍රී තමයි දෙන්නේ. ඔයාලා මේ ඩෙලිවරි එහෙම මොකුත් ගෙවන්නත් ඕනේ. ගෙදරටම එනවා අපි ඔයාලව හොයාගෙන මායි මගේ ටීම් එකේ කට්ටිය එනවා. ඇවිල්ලා ඔයාලගේ විස්තර දාලා තියෙන ඇඩ්‍රස් එකට ඇවිල්ලා ෆ්‍රී දෙනවා මේ ෆෝන් එක අතටම දීලා. ඒකත් අපි වීඩියෝ එකේ දානවා. අපි මොකුත් බොරු කරන්නේ නෑ. ඔයාලට තේරෙයි කවුද කියලා ඒ එක්කෙනාට ගෙදරටම ඇවිල්ලා මේ ෆෝන් එක ෆ්‍රී දීලා ඒ වීඩියෝ ඔක්කොම ඔයාලට බලන්න පුළුවන් ඉස්සරහට. කවුද කියලා තාම අපි තීරණය කරේ නෑ. ඔයා ලංකාවේ කොතන හිටියොත් කමක් නෑ. අපි පුළුවන් විදිහට බස් එකේ හරි ඇවිල්ලා මේ ෆෝන් එක ෆ්‍රී දෙනවා ඔයාලට. Thank you.